පසුදන්ත ආරක්ෂාකාරී පූර්ණ මුඛ සෞඛ්‍ය විශේෂඥයා. සමගි ජන බලවේගයේ මන්ත්‍රී රාජිත සේනාරත්න මහතා පවසන්නේ ඔවුන් ලබන සතියේ පාර්ලිමේන්තුවේ බහුතරය තහවුරු කරන බවයි. අපි එන සතියේ පාර්ලිමේන්තුවේ තුන්වෙනිදාට අපි පෙන්නනවා බහුතරය කාටද කියලා. ඊට පස්සේ අපි පෙන්නනවා මේ ආණ්ඩුවම ගෙදර යවලා එන සතිය ඇතුළතින්. එතකොට ඒකත් එක්කමද වැඩ කරන ජනතාවත් මුළු මහත් විපක්ෂයත් ආණ්ඩුවේ ස්වාධීන වූ කණ්ඩායමත් මේ සියල්ලම මේ වෙලා අද එන්නම රාජපක්ෂලා තමන්ගේ පවුලටයි තමන්ගෙන් හම්බු කරගත්ත මේ රටේ රීරි මාංශ උරපු ඒ කාලකන්ණී හැතිකරයටයි අද සීමා වෙලා තියෙනවා මේ රටේ. වාද බේද අයින් කරලා අද එකවන්න වැඩ කරන ජනතාව අද ඉදිරියට ඇවිල්ලා තියෙනවා.